පේන නෑ අද මම මේ වැරදි දවසක තවත් ඇවිල්ලා තියෙනවා යාර එපා ආ තුසේ ඔය මොකද මේ අවුරුද්දේ පේනාලු ඇයි තුසිත මම මේ අවුරුද්දක වෙනානේ මම අවුරුද්දෙම එනවා තමයි ගිය අවුරුද්දත් ඇවිල්ලා මෙස්සම් වැඩක් කරලා අන්න ඇයි ඔබ ඇයි මොකද කවුරු හරි මටත් මෙස්සමක් කියවලාද මොකද මගෙම්ම පෙන්ස කරා මඩම ගහන්න අපේ අය බොහොම දක්ෂයි නෑ නෑ ඔය එනවා දැකලා අර පිටිපස්සේ වැඩ කර කර ඉන්නේ අපේ කොල්ල කෙල්ලෝ ඔක්කොම පුදු මේස පෙරලා ගිහින් දියුනේ නෑ කොහොමද ඒ මොකද ඒ මොකද අන්න මේ පාර පෙස්සම් ගන්නේ නෝ කියලා කිව්වේ ඒ විතර නිකන් හයේ අතරේ සුද්ධ ඕහ් මයි ගෝඩ් ලාගෙද දියුනේ ඒ හරි වැඩක් නේද නැත්තම් ඔයක බයද පුදු මේස පෙරලා ගිහින් දියුනේ තුසිත බය වෙන්න එපා කියන්නේ ඒගොල්ලොන්ට. ඔයා කිලි කරන්නේ. මම ඔය මේ දෙත්සන් විකුණන්නට ගහන්නේ නෑ. ගහන්නේ. හා. ඔව්. අනිත් එක මම මේ අවුරුද්දේ ආවේ මේ ලස්සන කුරුල්ලෝගෙන පොඩි සිංහයෙක් කියලා මේ කුරුල්ලෝ පොඩක්. එහෙනම් සුමුදු වැඩේ කරගෙන යන්නකෝ. ඔව්. අර බය වෙලා දිව්ව කට්ටිය. ඔව්. මම අඩ ගහගෙන ඉන්නම්. හරි. සුමුදු ආවේ කියලා. අ තුසි තුසි පොඩ පොඩ පොඩ. දන්නේ ඔක්කොම දිනු මේ මම බලාගෙන ඉන්න බලන්න දේවප්‍රිය ෂුවර් එකටම කාරණයක් ආව ඉන්නවා දැනගෙන අපගෙන එහෙනම් අම්මා ජෝඩු ජෝඩු බලන්න මන් දින්න ඕනේ නේද ආ රයිට් යන්නේ ඔක්කොම ඉන්නයිල එහෙනම් අපි අර කුරුල්ලගෙන පොඩි සින්දුව කියමු එහෙනම් බලි ඔය දාන්න පොඩි ආ පොඩි ලිස් මහත්මයා
ඕක සිංහල ලිව්වේ පොඩි අදහසක් ඇතුව. ඔය කවුරු හරි දෙයක් කරනවා නම් ඒකට අකුල් හෙලන්න නැතුව පොඩ්ඩක් උදව් කරන්න කියලා. එතකොට නෙමෙයි ප්‍රජාව දියුණු වෙන්නේ. සමුදු ඕක අපේ සමහර රජ තේරෙන්නේ නැහැ නේ. එකෙක් කරදි අකුලින් ඇදලා මුව දාන්නමනේ බලන්න.